Hello friends, ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ මගේ Minecraft game එකේ හතරවෙනි එපිසෝඩ් එක. අඩෝ ඩොල්ෆින් කෙනෙක් බං. බලමුකෝ. අඩෝ ඔව් බං. කොයි මේක හරවන්නත් බැරිද? මම ඉන්නේ. පේන වැඩි වලට ළඟින් ගියා. හරි ඉතින් ගයිස් මේ ගේම් එක ඉතින් අද කරන්න යන්නේ ඉතින් පාරුවක තමයි ගයිස් අපි තනි වෙලා ඉන්නේ. මොන කර්මයක්ද ගයිස් මේ පාරුවක තනි වෙලා ඉන්නේ. අඩෝ ඩොල්ෆින්. ඉතින් අර පාරුවේ තනි වෙලා ඉන්නකොට ඉතින් පිහිට වෙන්න කවුරුත් නෑ. ඉතින් සොම්බි එක්කෙනෙක් ගැහුවොත් එහෙම කෙලවෙනවා. ඉතින් මේ කට්ට කළුවේ රෑ විඩා. හරි ගයිස් ඉතින් ඔබට තාමත් මේ වීඩියෝ ලයික් එකක් දැම්මේ නැත්නම් දැන්ම ලයික් එකක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දීලා තියාගන්න. ඉතින් ඔයාලට Minecraft video ඕන නම් ඉතින් Minecraft video බලන්න නැත්නම් ඉතින් මං දාන අනිත් වීඩියෝ බලන්න. ඉතින් එන අනිත් වීඩියෝ හොල්මන්ගේ වුණ තරම් අඩුයි. ට්‍රක් ගේම් ලොරි ගේම් නෑ, ට්‍රක් ගේම් බස් ගේම් ලොරි කියන්නේ ට්‍රක් වලටම ඉතින්. හරි ඉතින් එන්නේ අර ගේම් උත් දානවා. ඉතින් Minecraft උත් දානවා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දීලා තියාගන්න. ඉතින් වැඩි විස්තර කතා නොකර ඔන්න ඉතින් අපි යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් ආවා යමතේ කුදසායි. අපි මේ අඩෝ මොකද්ද බං අර දූපතක් අරපන්. අඩෝ අඩෝ මොකද්ද මේ ගහක් තියෙන්නේ? මෙහෙට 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 යමන් ඔතනට. ඔන්න එන්න එන බැෂා. අඩෝ පාරුවේ එතන වුණාට මොකද? මෙන්න පෙට්ටගම. අඩෝ ශිරාවටම මරුනේ. 64 64ක් තියෙනවා. 6 7 9 තියෙනවා. සුපිරි ඉතින් මේක. පස් කැටය නම් අපේ වැඩේ පටන් ගමු. එතන මේ වටපිටාව පොඩ්ඩක් හදාගන්න. අඩෝ මොකද්ද දීසෙන්නේ? ඊළඟ වීඩියෝ එකේදී මං එතනට යනවා. මෙන්න මේ විදිහට ගහගමු. වටේට. ඉතින් මෙන්න මෙතන අපේ ගෙදර හදාගත්තා නම් හොඳයි කියලා හිතන අපේ නවාතැන. ඉතින් මේ මයින්ක්‍රාෆ්ට් කියන ගේම් එක ගන්න ඕනේ දැනගෙන, නොදැන ගහන්න බෑ ගේම් එක. ඉතින් මම මේ ගේම් එක ගහන්නේ දැනගෙන නොදැනගෙන. එහෙම කියන්නේ ගයිස් හේතුව මම මයින්ක්‍රාෆ්ට් ගේම් එක ගැන දන්නවා. සමහර දේවල් ගැන දන්නේ නෑ. ඉතින් ඒ නිසා තමයි මං කිව්වේ දැනගෙනත් නොදැනගෙනත් කියලා. ඉතින් මයින්ක්‍රාෆ්ට් එකේ මං දන්නේ නැත්තේ PC එකෙන් ගහන විදිහ වෙත්. ෆෝන් එකේ ගොඩක් දේවල් දන්නවා. ඉතින් මට PC එකක් තාම නෑ. මං මේ දාන අවුරුද්දට හරියන්න තාම PC එකක් නෑ මට. PC එකක් ගන්න ඕනේ. එතකොට හරි. මෙන්න මේව ටිකක් දාගෙන හදාගමු ලස්සනට. ඔන්න ඔය විදිහට හතර පැත්තෙම ගහගමු. එතකොට ලස්සනයිද? මගේ පුංචි පැලක්. මෙතනින් ගහන් මෙතනින් මේ ටිකක් දාගමු නේ තව. ලස්සන වෙන අම්මට හුඩු වෙන්න ඔන්න ඉතින් මැසේජ් එනවා. ඉතින් වීඩියෝ එකක් කරන ගත්තම මැසේජ් එන එක පෙන්වන්න එපා ගයිස් මට නම්. පොඩ්ඩක් නේද මම මේකට. ඔය ඉන්නේ මෙහෙට මෙහෙට. අඩෝ සොම්බියෙක් මැරිලා ගයිස්. ගත්තා උගේ මස් ටික. අඩෝ අරකෝ බං අපේ. ඒක මරාගෙන කාලා බං. මරාගෙන කාලා නෑ ඒක. සකබුන් කරලා. මං බහිනකොට මං ඉතින් ඒක ටච් වෙන්න ඇති. කමක් නෑ ඉතින් මේ ගහක් තියෙනවා නම් ගහ කපන්නත් පුළුවන්. ඒකට හේවණෙන්න ගහ තියාගමු. නැත්තම් අවු කට්ටේ. තට්ටේ රත් කරගන්න තමයි වෙන්නේ. ඉතින් අපි දූපතකට ගිහිල්ලා අන්න අර තියෙන දූපතක්ද දන්නේ නෑ, මොකක් හරි එකක ඉන්න පස් කැට තව ටිකක් අරන් එන්න වෙනවා. ඉතින් මං අද නේ ඉතින් මං මේ පාරුවේ තනි වුණා එපිසෝඩ් එකනොත් ඔන්න ඉතින් මං වීඩියෝ අරන් යන එක දිගට. කමක් නෑ. එතන අයියෝ වැටෙන්න එපා, වැටුණොත් නගින්න අමාරුයි ගයිස්. සොම්බියෙක් දැක්කොත් එහෙම ආයෙ ඉතින් මරාගෙන කනවා. අඩෝ අර මොකද්ද අර යකෝ වතුර බුබුලු නේද? අඩෝ මොකෙක් හරි මැරෙනවද ඇතුලේ? නෑ බං අර පල්ලෙහාටම තියෙනවා. මොකක් හරි එකකින් එනවා ඔය. අන්න ඉතින් මේ විදිහට ඉතින් අඩෝ එළි වෙනවා වගේ. මොකද්ද බං එකපාරම වෙන්නේ? අඩෝ බැස යන සඳ නම් පරපෙන මල නම් අඩෝ හොඳ බැස යනවා. බලන්න ලස්සන ඉර පායන්න කොහින්ද? අඩෝ ඉර පායන ලස්සන බලන් ඉන්න ගයිස්. අඩෝ මාරම ලස්සනයි ගයිස් ඉර පායනවා. අඩෝ ඉර ලොකු වෙනවා ගයිස්. මාරම ලස්සනයි ගයිස් මේක නම්. අනේ ඉතින් මං අප්පුඩියකුත් ගැහුවා. වැඩේ පටන් ගමු. ඉතින් පස්සේ ඔක් කඩාගමු. හතර පැත්තෙන් පාරවල් දාන්න හදිස්සියකට පිට වෙන්න දොරක් නැති වුණොත් එහෙම. ඒකට මෙන්න මං දැක්ක මෙන්න මේක පොරවක් තිබ්බා. අපි ගාව තිබිලා. අඩෝ පොතක් නේද වැටුනේ? හරි ගයිස් ඉතින් පොඩ්ඩක් ඉන්න මං ඔන්න ආයෙ බලාගෙන ඉන්නවා. මේක දිහා මොකද්ද? ඊට දිහා. හරි ඉතින් උඹලා තාමත් වීඩියෝ ලයික් එකක් දාලා නැත්නම් දැන්ම ලයික් එකක් දාලා චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඔය බෙල් අයිකන් එක ක්ලික් කරලා සපෝට් එකක් වෙන්න ඉතින්. හරි බං ඉතින් ඒලම ඉතින් ඊට මුදුන් වෙන්න යන්නේ. ගණන් පොරෝ කරන්න දෙයක් නෑ ඉතින් මේකත් කඩන්න වෙනවා. හරි බං ඉතින් ක්‍රාෆ්ටිං ටේබල් එකක් දාගමු මෙන්න මේ ළඟින්ම. කොහෙන්ද ටේබල් එක දාගන්නේ? යලෝ කොහෙන්ද දාගන්නේ? ආ මෙන්න මේ මුල් එකකින් දාගමු. මෙන්න මේක ඔන් කරමු. ඔන්න. මං දැක්කා අපේ මේක තිබ්බ මෙන්න මේ භාණ්ඩේ. දැන් කිට් එක දාගමු මෙන්න මෙන්න දාලා මේ බැරි තු ඒවා. කඩුවක් දාමු. කඩුව බැරි වුණොත් මුන්ට හෙන ගහන්න. අඩෝ බෑලු බං. ඇයිද බං ඒ කමන්නේ එකෙන් එළිය එනවා අපිට. මෙන්න මේ ගමු. මොනාද කියලා බලන්න. අඩෝ. ආ ලයිට් එක. අඩෝ මෙහෙට අත්තක් නැද්ද? එහෙනම් අපි අත්තක් හදමු. ඔය වෙන කොහෙටද මේ වැදින්නේ ඒවා? අත්තක් නැති වුණාට අපි අත්තක් හැදුවා. මෙන්න මෙතනටත් දාමු අත්තක් හදමු. ආ ආ. ඇයි බං මේ නගින්න බැරි ආ නැංගා? Very good. කැඩියා. අන්න රයිට්. ඉතින් ගයිස් ඉතින් මේකේ දෙවෙනි එපිසෝඩ් එක උත් හම්බෙමු. ඉතින් මං ඉතින් අදට ගිහින් එන්න. ඔයාලට ඉතින් බයි බයි..